අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Python වල විචල්‍යයක හෝ අගයක දත්ත වර්ගය ප්‍රතිදානයක් විදිහට ලබා ගන්න කොහොමද කියලා. අපිට ඒකට උමනා වෙනවා type කියන ෆන්ක්ෂන් එක. හරි. එහෙනම් අපි බලමු කොහොමද කරන්නේ කියලා. හරි. අපිට දැන් බලමු මේ 500. මේ 500 කියන්නේ සංඛ්‍යාත්මක අගයක්. එහෙමත් නැත්නම් ඉන්ටිජර් එකක්. අපි කවුරුත් දන්නවා මේක ඉන්ටිජර් එකක් කියලා. අපි කොහොමද වෙන කෙනෙක්ට පෙන්වන්නේ මේක ඉන්ටිජර් එකක් කියලා? හරි. එහෙම නැත්නම් වෙන කෙනෙක්ට ප්‍රතිදානයක් පෙන්වන්නේ කොහොමද මේක ඉන්ටිජර් එකක් කියලා? හරි. ඒකට පාවිච්චි කරන්න පුළුවන් අපිට type function එක. මම මේක type function එක ඇතුළට දාගන්නම්. type 500. මම කලින් වීඩියෝ වල කතා කරා ප්‍රතිදානයක් කාට හරි පෙන්වන්න print එක තියෙන්න ඕන. print එක ඇතුළට දාගන්නම්. හරි. දැන් මේක ප්‍රතිදානය ලැබෙන්නේ class එක වරහණක් වගේ bracket එකක් ඇතුළේ class කියලා int කියලා වැටේවි. අපි run කරලා බලමු. 500 කියලා වැටුණා. ඔව් sorry. type function එක මෙතන type එක වැටිලා නැහැ. type දැන් හරි. බලන්න class එක කියලා පොඩි මාතෘකාවක් වගේ int කියලා වැටුණා. මෙතෙන්ට string එකක් දීලා බලන්න. string නම් උඩුකම තියෙන්න ඕන. abc කියලා දෙන්න. අපි run කරලා බලමු. str ඒ කියන්නේ string එකක් කියලා පෙන්නුවා. හරි. දැන් මේ දත්ත වර්ගය අපි ලබා ගත්තා. දැන් අපිට පුළුවන් දත්ත වර්ගයේ පරිවර්තන එහෙම කරන්න. මම ඒකත් ඒ කොටසත් මේ වීඩියෝ එකෙන්ම අරගෙන එන්නම්. දැන් මම මේ ගත්තු string එකේ abc කියන කොටස දැන් දත්ත පරිවර්තනය කරන තමයි අපි හදන්නේ. මේ abc වෙනුවට මම මේක මකා ගන්නම්. මම දෙනවා abc කියලා. string එකක් අපි abc කියලා දෙමු. abc c මට මේක කවුරුද දන්නව string එකක් කියලා ඉන්ටිජර් එකක් කරන්න බැරිද? අපිට එහෙම කරන්න බෑ. එහෙම කරොත් අපි දැන් මෙතෙන්ට වරණක් දාලා int කියලා දුන්නා. අපි සමාන කරන්න මම ලේසියට විචල්‍යයකට සමාන කරන්න. පහසුව සඳහා දැන් මෙහෙම දුන්නොත් හරියද? x කියන විචල්‍යයට මේ string එකේ ඉන්ටිජර් එකක් වෙලාද ආදේශ වෙන්නේ? නෑ. මෙතන වැලිවර එකක් එනවා. අපි run කරලා බලමු. ඔබට පේනවා ඇති. මේ බලන්න. වැලිවර. හරි. නමුත් අපිට ඉන්ටිජර් අගයක් string අගයක් කරන්න පුළුවන්. මම මෙතෙන්ට දාන්නම් abc වෙනුවට ඉන්ටිජර් අගයක් 500යි කියලා දාන්න. මේක අපි integer
string str කියලා දුන්නොත් අපිට බලා ගන්න පුළුවන් මේක ස්ට්‍රිං අගයක් වෙලා එනවා. ඒ කියන්නේ අපි බලමු. ඔව් print කරේ නෑ පොඩ්ඩක් ඉන්න. අපි x print කරමු. දැන් හරි 500යි මොකක්ද උනේ? හරි වැරද්දක් නෑ. අපි දැන් මේ ඉන්ටිජර් කියන ඉන්ටිජර්ගේ මේ 500 කියන්නේ ඉන්ටිජර් එකක් නේ. දැන් ඒක ස්ට්‍රිං වෙලා තින්නේ. ඔබට සැක නම් අපි ටයිප් එකෙන් බලමු. ටයිප් x ගේ ටයිප් එක ගත්තා. 500 ස්ට්‍රිං එකක් කරලා x ට ආදේශ කරලා තියෙන්නේ පළවෙනි ලයින් එකේ. ඒක අපි print කරා 500 කියලා print වුණා. අපිට ඒක හොයාගන්න බැහැ ස්ට්‍රිං එකක්ද කියලා. අපි ටයිප් එක බලමු. ඔබට බලා ගන්න පුළුවන් ටයිප් එක එන්න ඕන ස්ට්‍රිං එකක්. ඒ කියන්නේ str කියලා print වෙන්න ඕන. class කියලා අර කලින් ආවා වගේ print වෙන්න ඕන. අපි බලමු. හරි. ඔන්නම තමයි ඉන්ටිජර් එකක් ස්ට්‍රිං එකක් කරන්නේ. නමුත් අපිට ස්ට්‍රිං එකක් ඉන්ටිජර් එකක් බවට පත් කරන්න බෑ. ඊළඟට අපි බලමු float එක. දැන් අපි ස්ට්‍රිං එකක් float එකක් කරමු බලන්න. මේක මකන්න. මම දෙනවා ස්ට්‍රිං එකක් abc කියලා. මට ඕනක float එකක් කරා. අපිට ස්ට්‍රිං එකක් float කලින් අපි ස්ට්‍රිං එකක් ඉන්ටිජර් එකක් කරා. කලින් ස්ට්‍රිං එකක් ඉන්ටිජර් එකක් කරන්න බැලුවා, කරන්න බැරි වුණා. error එකක් ආවා. දැන් අපි බලමු float එකක් කරන්න පුළුවන්ද කියලා. float එකක් කරන්නත් බෑ, error එකක් එනවා. මම මේක දාගන්නම් float කියන ෆන්ක්ෂන් එක ඇතුළට. print කරන්න ඕනේ නිසා print ෆන්ක්ෂන් එක ඉස්සෙල්ලා ගන්නම් මම. print float එක ඒක ඇතුලේ string එකක් ගන්නම් abc කියලා. හරි. දැන් අපි බලමු මේ abc කියන්නේ string එකක්. මේ abc කියන්නේ string එකක්. ඒක අපි කරලා තියෙන float එකක් කරලා තියෙනවා. ඒක print කරලා දෙමු. error එකක් තමයි එන්නේ. අපි බලමු. value error එකක් ආවා කලින් වගේම. string එකක් float එකක් කරන්නත් බෑ. string එකක් integer එකක් කරන්නත් බෑ. හරි. දැන් අපි බලමු integer එකක් binary එකක් බවට පත් කරන්න කොහොමද කියලා. ඒ කියන්නේ ද්විමාර්ගයක් බවට පත් කරන හැටි. ඒකට ෆන්ක්ෂන් එක පාවිච්චි වෙනවා bin කියලා. bin වරහන් ඇතුලේ අපිට දෙන්න ඕන මෙතෙන්ට integer එක. අපි කියමු 10 කියලා දුන්නොත් ඔයගොල්ලෝ කවුරුත් දන්නවා 10 කියන එකේ binary එකේ එක බිඳුව. අපි ඒක print කරගමු. print එක ඇතුළට දාමු ඉස්සෙල්ලා. සමා වෙන්න. print හරි. අපි රන් කරලා බලමු. හරි. මෙතන විශේෂත්වයක් තියෙනවා. මුලට බිඳුව b කියලා සංකේතයක් වඩලා තියෙනවා. ඒකෙන් identify වෙන්නේ binary කියන එක. ඒ කියන්නේ බිඳුව b කියන්නේ binary. එක බිඳුව ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි integer එකක්
ෂඩ්දශමක සංඛ්‍යාවක් බවට පත් කරන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් හෙක්සා ඩෙසිමල් සංඛ්‍යාවක් බවට පත් කරන්නේ කොහොමද කියලා බලමු. ඒකට කරන්න තියෙන පුංචි දෙයයි මේ බින් කියන එක වෙනුවට හෙක්ස් කියලා දෙන්න තමයි තියෙන්නේ. මෙතෙන්ට හෙක්ස් කියලා දෙන්න. හරි. කලින් වගේම මුලට සංකේතයක් එනවා බිංදුව x කියලා. ඒකෙන් ෂඩ්දශමක බව තමයි නිරූපණය වෙන්නේ. අපි බලමු. මම දැන් ටික ලොකු වගේ දෙන්නම් 10 කියන්නේ. ඒතකොට පේන් පැහැදිලි නැති වෙන හින්දා 88 වගේ දෙමු. එතකොට 88 හෙක්සඩෙසිමල් වලින් බිංදුව x 58 print වෙන්න ඕන. අපි බලමු. හරි, බිංදුව x 58 print වුණා. ඒ වගේම අෂ්ටක බවට පත් කරන්න. පුළුවන්. ඒකට ඔක්ටල් කියන අෂ්ටක කියන්නේ ඔක්ටල්. මෙතෙන්ට OCT කියලා දෙන්න. රන් කරලා බලමු. හරි. මුලට අර කෝඩ් එකක් අකුරු දෙකක කෝඩ් එකක් එනවා. ඒකෙන් තමයි අයිඩෙන්ටිෆයි වෙන්නේ මම කලින් කිව්වා වගේ. 130. 88 අෂ්ටකමය අගය 130යි. හරි. හරි. මම හිතනවා ඔයගොල්ලන්ට දත්ත වර්ගය ලබා ගැනීම සහ දත්ත වර්ගයේ පරිවර්තනය ඒ ආශ්‍රිත හොඳ දැනුමක් ලැබෙන්නේ නැති කියලා. අපි තවත් Python වීඩියෝ එකකින් හමු වෙමු. channel එක subscribe කරන්න, share කරන්න, like කරන්න. මේ දවස්වල ගෙදරටම වෙලා ඉන්න බලන්න. රටේ පවතින වසංගත තත්ත්වය නිසා ඔයගොල්ලන්ගේ A level ICT කරන යාළුවන්ට දැනගන්න share කරන්න, හඳුන්වලා දෙන්න. Thank you.